අවසරයි ස්වාමීන් වහන්සේ මට තියෙන ප්‍රශ්නය තමයි බුදුරජාණන් වහන්සේගේ කතාවස්තුවේ සමහර තැන් තියෙනවා විශ්වාස කරන්න අමාරුයි. කියන්නේ මිත්‍යාවක් කියලා හිතනවා. ඒ වගේ එකක් කියන්න බලන්න මොකද්ද? උදාහරණයක් විදිහට ගත්තාම අර සිද්ධාර්ථ කුමාරයා ඉපදෙනකොට පියුම් 7ක් උඩ ඔයාට හිර යන්න ආසද? හරි ආඩෝ. හරි. කියන්නේ පියුම් 7ක් උඩ යමාමා පෙළහැර පාපු එක. එතකොට අවුරුදු 6ක් දුෂ්කර ක්‍රියා කරපු එක කිසිම කෑමක් නොකා එහෙම ඉන්න පුළුවන්ද? ඒක විශ්වාස කරන්න අමාරුයි කියලා හිතනවා. එහෙම විශ්වාස නොකරන එක පවක්ද කියලාත් හිතනවා. ඒක හොඳ ප්‍රශ්නයක්. දැන් අපි ගත්තොත් ඔයා කියන මේ සංසිද්ධි තුනම ඇත්තට විශ්වාස කරන්න අමාරුයි. හොඳට කල්පනා කරලා බලපු මනුස්සෙට. ඒ කියන්නේ උප්පත්තිය ලැබෙන එක. මල් 7ක් උඩ ඉපදුනා. අග්ගෝ හමස්මි ලෝකස්ස ජෙට්ටෝ හමස්මි ලෝකස්ස ඕක කිව්වා කියලා නටාස කිව්වේ. ඒ බං අපේ බබාලා එහෙම නෑනේ කියලා. කියලා තමයි ඒක හිරේ ගියේ. හරිද? ඒක හරිනේ මම අහපු එක හරි අහපු විදිහේ අවුලක් නිසා ලංකාවේ හාමුදුරුවෝ FCID ගියා. ඔයා අහපු විදිහ අවුලක් නැති නිසා FCID යන එකක් නෑ. හරිද? එතකොට මේ ඒක මෙහෙමයි. අපිට දැන් උදාහරණයක් ගත්තොත් දැන් රුවන්වැලි සෑය හැදුව කියන කතාවස්තුව තේරෙනවනේ. ඒ කතාවේදී කියන්නේ මේ ওই වගේ බර ගානක් පොළොවේ යකට බැස්සලා තියෙන අදිෂ්ඨාන බලෙන් රහතන් වහන්සේලා ඕක ඇතුලේ පහන් හතක් පත්තු වෙනවා. හරිද? එතකොට රාජ සෝමදේව ඔය දැන් ඔය විස්තර කරනවනේ net FM එකේ එහෙම මේ මහත්තයා. එතකොට එයා හරි ලස්සන සංකල්පයක් ගේනවා. ඒක හරි ලස්සන සංකල්පයක්. එයා කියනවා මේ දැන් කවුරු හරි ගත්තොත් ඒක හරි අමු බොරුවන්නේ. ඔය වගේ හයක් අදිස්ථාන බලෙන් ගිල්ලුවට පල්ලෙහාට ගිහින් බලන්න පුළුවන් ඇත්තටම එහෙම තීද කියලා. දැන් බලන්න පුළුවන් පොළොව හාරලා හරි දැන් උපකරණ තියෙනවනේ ඇත්තටම පහන් හතක් ඇතුලේ දැල්වෙනවද කියලා උපකරණ තියෙන බලන්න. දැන් ඕවා කියනකොට උපාසක අම්මලා අදට සාදුකාර දීලා අතේ තියෙන හැවරිය ඔක්කොම ගලවලා දීලා යනෝනේ අර හාමුදුරුවන්ට එහෙම. අර බලංගොඩ රාධා හාමුදුරුවෝ එහෙම මේ බොරු හිටවල පයින් ගහනවා. හරිද? ඊට පස්සේ ඔහොම ඉන්න නම් සෙට් එකක්ම කියන්න පුළුවන්. ඒතකොට අර උපාසක අම්මලාට මේ සද්ධා භක්තිය ඉතිරිලා ගිහිල්ලා කන කර දීලා එහෙම වෙනවා. අර කවුද ඉස්සර හිටිය අපේ ගලිගමේ ඥානදීප හාමුදුරුවෝ. ඒ වගේ අය. හරිද? එතකොට දැන් ඒ රාජසෝමදේවට කෝල් එකක් ආවලු. එතුමා කියනවා එතුමාට කෝල් එකක් ආවා කියලා මේ අක්කෙනෙක් මේ දැන් ඔයා ওই විස්තර කරන විදිහෙන් ඔයා විද්‍යාත්මකව විස්තර කරන එක හොඳයි. ඔයා ওই වගේ දේවල් කියන්න යන්න එපා කියලා යාට ට්‍රෙඩ් කරාලු. මොකද ඔයා නිකන් මිත්‍යා දෘෂ්ටියට යනවා කියලා. එයා කියන එක මිත්‍යා දෘෂ්ටියට යනවා. අර දැන් අර වගේ අතීතයේ තියෙන අර මහා වංශයේ තියෙන තූප වංශයේ තියෙන මේ දේවල් විස්තර කරන්න යනවා. ඒවයි තමයි ඔය ලියලා තියෙන්නේ. ඊට පස්සේ අනිත් පැත්තෙන් සද්ධාව තියෙන කෙනෙක් කිව්වලු ඔයා ඕකට වඩා විද්‍යාත්මක විස්තර කරන්න යන්න එපා. මගේ සද්ධාවට පොඩ්ඩක් කියලා වෙනවා වගේ වහන් ඉන්නකොට කියලා. දැන් කෙනෙක් කියනවා ඔයා මිත්‍යා දෘෂ්ටියට යන්න එපා. ඔයා යන විදිහට පුරාවිද්‍යාත්මකව පැහැදිලි කරයි යන්න. අනිත් පැත්ත කෙනෙක් කියනවා ඔයා දැන් ඔයා පුරාවිද්‍යාත්මකව වැඩි පැහැදිලි කරන්න යන්න එපා. මගේ සද්ධා භක්තිය අවුල් වෙනවා කියලා. දෙන්නේ එකම දවසේ කෝල් දෙකක් ගත්තලු. හරි. එතකොට එයා කියනවා මේ බලන්න ගිහිලා සන්දර්භය දැන් රුවන්වැලි සෑය හැදිච්ච කාලය බලන්න. ඒ කාලේ අවුරුදු 2000කට විතර කලින් ඊට පස්සේ කවුද ඒ කාලේ හිටපු මිනිස්සු ලංකාවේ ගොවි තැන්පත් කරන ගම්බද එහෙම මිනිස්සු. ඒතකොට ඒගොල්ලොන්ට රුවන්වැලි සෑය කියන්නේ මහ විශාල චෛත්‍යයක් විශාල නිර්මාණයක්. එතකොට රජවරු දෙන්නෙත් ඒක කරන්න වුණා. එතකොට ඒ ගැන මිනිස්සුන්ට කියලා දෙන්න ඕන. ඒතකොට කියා දෙන්නේ කවුද? ඒ කාලේ දේශකයන් හාමුදුරුවෝ තමයි ගමට සම්පූර්ණ පණිවිඩය යවන්නේ. එතකොට දැන් මේ වගේ ගොඩක් කැවිලා මෙහෙම ස්පීකර් දාගෙන කියා දෙන්න බෑ. වෙන වෙන ක්‍රම භාවිතා කරන්න බෑ. එතකොට ඒක ලෝ අහන් ඉන්න ඕනේ ඒක. අහන් ඉන්නකොට දැන් රුවන්වැලි සෑය හදලි ඉවරලා කතාව කරනවා කියලා හිතන්න. එතකොට යාට කියන්න ඕන දැන් යට මේ දැන් අපි දැන් මේ චෛත්‍ය හදද්දිත් මේ පොළොව යට ගොඩාක් පරීක්ෂා කරනවා. මේකත් අඩි 132ක් මොසයනේ ගන්නේ. එතකොට මෙන්න පයිල් බස්සනවා කියලා එකක් තියෙනවා. ඒක පයිල් කියන්නේ පොළොවේ ගලටම විදලා හයි කරනවා. එතකොට භූකම්පනයකදී පස් තට්ටුවක් ගියා කියලා අර හදන නිර්මාණයට ලොකුවට මොකුත් වෙන්නේ නැහැ. එතකොට හරියටම රුවන්වැලි සෑයේ උස වගේ අඩි ගාණක් යනකොට තමයි පොළොවේ ගල අහුවෙන්නේ. ඒ කියන ගල. එතකොට ඒ කාලේ මිනිස්සු දන්නවද මේ පොළොව යට ගලක් තියෙනවා. මේ කාලේ මෙහෙම ෆයිල් බස්සන්න පුළුවන් කියලා. නමුත් ඒක දන්නේ ඒ කාලේ ඉන්න ඉංජිනේරුවෝ විතරයි. එතකොට අර අහන කට්ටියට ඒක සම්ප්‍රේෂණය කරන්න ඕනේ. එතකොට වැරදි නෑනේ. මේ වගේ 6 ගුණයක් අදිස්ථාන බලෙන් දැස්සුවකම ප්‍රශ්නේ ඕවා. එතකොට යාළුවනේ පණිවිඩය ගිහිල්ලා ඉවරයිනේ මේ වගේ උසට පල්ලෙහාට මේ වගේ ඒ කියන්නේ මේක ශක්තිමත්ම තියෙනවා කියන එක කියලා තියෙනවා. නමුත් දැන් ඔක අද වගේ විද්‍යාත්මකව කියන්න පුළුවන්. දැන් හැම මිනිස්සෙම ෆයිල් බස්සනවා S දෙකෙන් පේනවා ලොකු බිල්ඩින් හදනකොට පොළොවේ ගල ගැන දැන් අපිට තොරතුරු රූප සටහන් දාලා පෙන්වන්න පුළුවන්.
සංවේදන උපකරණ තියෙන නිසා කියා දෙන්න ඕන. නමුත් එදා අවුරුදු 2000කට කලින් ওই පණිවිඩයනේ දීපු විදියනේ ඒක. ඒක වැරදි කියන්න බෑ. අහන්නද? එතකොට ඉතින් ඒ ආකාරයෙන් එතකොට අපි ගිහිල්ලා ඒ කාලය ඒ සන්දර්භය ඒක බැලුවාම අපිට ඊට සාපේක්ෂව බැලුවාම අපිට පුළුවන් මධ්‍යස්ථ වෙන්නේ සිද්ධිය කෙරෙහි. ඒකනේ වෙන්න පුළුවන්. එතකොට දැන් මිනිස්සුන්ට කිව්වොත් ඒක මිත්‍යා දෘෂ්ටිකයි කියලා ඒක හරි වැරදි. දැන් මීට අවුරුදු 200කට කලින් 50කට කලින් කිව්වනම් ඔයා මෙහෙම ඉන්නකොට රෙදි ජනේලේ මෙහෙම ඇරෙනවා. හුලඟ මෙහෙම එනවා. ඔයා නිදා ගන්න යනකොට ඔටෝ ජනේලේ රෙදි වැහෙනවා. කවුද ඔක පිළිගන්නේ? දිව්‍ය ලෝක කතාවක් නේ ඒක. දිව්‍ය ලෝකෙදි එහෙමනේ සිද්ධ වෙන්නේ. දිව්‍ය ලෝකෙදි සිද්ධ වෙන්නේ වා හිතනකොට අර දොර ඇරෙන්න ඕන කියලා එහෙම ඇරෙනවා. අර එහෙම හිතනකොට මල් එන්න ඕන කියලා අර මල් එනවා. ඔහොම තියෙන විමාන වස්තු වලනේ. හරිද? දැන් අද ඇත්තටම අර ඕස්ට්‍රේලියාවේ ගියොත් අර ඔය බිනුෂේම කතා කරන ඔය ගෙදර ඒගොල්ලෝ ටස්මේනියා එලා ගෙදර මෙහෙම ෆෝන් එක ටච් කරපු ගමන් මෙහෙම ඔක්කොම දොරවල් ජනෙල් අරින්න පුළුවන්. අයි ටයිමින් එක අප්ඩේට් කරපු ගමන් ඒ ඔටෝ වැහෙනවා. වැස්ස වෙලාවට යාම වහ ගන්නවා. දැන් එතකොට මීට අවුරුදු 50කට කලින් ඔක කිව්වනම් ඔක මොන කතාවක් වගේද? ඔක සුරංගනා කතාවක්. දැන් අද එතනට ලෝකෙ ඇවිල්ලා නැද්ද? ඒකයි බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ ඔයා මේක මිත්‍යා දෘෂ්ටිකද ඔයා මේක සම්මා දිට්ඨිකද අමුතු විදියට මේක බෙදන්න එපා. ඔයා මධ්‍යස්ථ වෙන්න. මොකක් වෙන්නද? මධ්‍යස්ථ වෙන්න කියලා. දැන් අපි නෙළුම් මල් හතක් ඉපදින කතාව බැලුවොත් අද කාලෙටද ගලපලා අද කාලෙට ගලපලා බැලුවොත් ඒක පිළිගන්න බෑ. ඇත්තටම ඒ පිළිගන්න බැරි එහෙම ළමයි කවුරුත් ඉපදිනවා අපි දැකලා නැහැ. හැබැයි අපි දන්නවා විශේෂ දක්ෂතා තියෙන ළමයි මේ ප්ලැනට් එකේ ඉන්නවා. ඒ ප්ලැනට් එකේ දැන් රුසියාවේ ළමයෙක් ඉපදුණා ඉපදිලා මාස 3යි රටවල් 200ම කොඩි ගැන කියනවා භාෂා 6ක් 3ක්ද කතා කරනවා. දැන් එතකොට එයා ස්පෙෂල් කැරක්ටර් එකක්. එහෙම නැහැ කියන්න බෑ දැනටත් එයා පෘථිවියේ ඉන්නවා. ඊට පස්සේ ඕස්ට්‍රේලියාවේ වීඩියෝ එකක් මම ඔය නටාෂා කියමු කාලෙම විකාශනය වුණා. ඒ ළමයා ඉපදිච්ච ගමන් බෙඩ් එකේ ඇවිදිනවා. අන්න මම වීඩියෝ එක දෙන්නම් ඔන්න ඔයාලට බලන්න මගේ ගාව තියෙනවා. එයා ඉපදිච්ච ගමන් මෙහෙම නර්ස්ගේ අතින් අල්ලලා මෙහෙම බෙඩ් එකේ ඇවිදිනවා ඉපදිච්ච ගමන්. දැන් ඉතින් මොකද්ද කරන්නේ? දැන් මේ බිලියන 8ක් ඉන්න මේ ජනග්‍රහණයෙන් අර ළමයා විතරනේ බෙඩ් එක උඩ ඇවිදලා තියෙන්නේ. දැන් මම ওই වීඩියෝ එක ගෙනාව ලංකාවේ දාලා වෙන වැඩසටහනක් කරන්න. එතකොට දැන් මේ ලෝකේ ඉන්න පින ගොඩක් වැඩි ළමයි ඉපදුනහම ඒගොල්ලෝ විශේෂ දක්ෂතා පුංචි කාලෙම අනිත් ළමයින්ට වඩා ගොඩක් පෙන්නනවා. එහෙමයි දැන් මේ පෘථිවියේ මේ වෙලාවෙත් ඉන්නවා 4-5 දෙනෙක්. හරිද? ඒතර අනිත් ළමයි මිනිස්සුන්ට ඒක ප්‍රතික්ෂේප කරන්න මොකද බෑ. එයාගේ දක්ෂතාවය පේන්න තියෙන එක. ඒතර බුදුහාමුදුරුවෝ කියලා කියන්නේ මහා පිනක් තියෙන ස්පෙෂල් කැරක්ටර් එකක්. ඒතර අපිට එකවර කියන්න බෑ එහෙම වෙන්නේ නැහැ කියලා. මොකද අද මේ ඉන්න පෘථිවියේ සාමාන්‍ය පිනක් තියෙන මිනිස්සුන්ටත් මාස 3ක් යනකොට රටවල් 200ක් අදුනම් භාෂා 3ක බහතෝරලා කතා කරන්න පුළුවන් නම් එතකොට ඒ වගේ විශේෂ තියෙන ළමයි උපදිනෝනේ ලෝකේ. එතකොට අපි කොහොමද කියන්නේ අර වගේ කෙනෙක් 2600 කලින් පහළුනේ නැහැ කියලා. මම කියන්නේ ඒක ඇත්ත කියලා නෙවෙයි. එතකොට අපිට ඒක එකවර මෙහෙම ප්‍රේම කරලා ගන්න බෑ ඒක ඇත්තයි කියලා. ඒක බොරුයි කියලා කියන්නත් බෑ. අපිට ඒකට යම් හේතු සාධක බැලුවාම යම්කිසි සම්භාවිතාවයක් තියෙනවා මේ සිද්ධිය වෙන්න. සම්භාවිතාවය 100ට 1ක් 2ක් තමයි. 100ට 1ක 2ක සම්භාවිතාවයක් තියෙනවා එහෙම සිද්ධියක් වෙන්න. හරිද? නොවෙන්න 98%ක වගේ සම්භාවිතාවයක් තියෙනවා. දැන් අපි ඔය ලංකාව කියන එක මැච් දිනනකොට මට මතකයි එංගලන්තෙත් එක්ක ගහද්දි 100ට 1ට බැස්සා. හැබැයි එංගලන්ත ගිය වර්ල්ඩ් කප් එකේ එංගලන්තේ ලංකාවේ මැච් එක. මැච් එක දුන්නේ ලංකාව. ඒ කියන්නේ 100ට 1ක් ගිහිල්ලා එන්න වෙන්න පුළුවන්. සමහර වෙලාවට. ඒ වගේ තමයි දැන් ඔයාලා දන්නේ නැති කතාවක් මම දන්නවා. දැන් ක්‍රිෂ්ණගේ ජීවිත කතාව කියනකොටත් එයාත් උපදින්නේ නෙළුම් මල් හතක් උඩ. එයා උපදින්නේ toy වගේ නෙළුම් මල් හතක් උඩ. හරිද? එයාගේ ජීවිතය අප්ඩේට් කරලා තියෙන්නේ එතන. එතකොට මේ කවුද අපේ ධර්මාශෝක රජතුමාට වුණා මේ බුදුදහම වර්ල්ඩ් වයිඩ් කරන්න. එයාගේ රාජ්‍ය පාලනයත් එක්ක. එතකොට එයා බැලුවා මුලින්ම යුද්ධ කරලා පාලනය කරන්න. එයාට ඒක එපා වුණා. ඊට පස්සේ බැලුවා වෙන විදිහට. එයාට මොග්ගලී පුත්තිස්ස මහ රහතන් වහන්සේ සෙට් වුණා. එයා බැලුවා මේක හරි කරුණාව දයා අනුකම්පාව තියෙන හොඳ දර්ශනයක්. මේකත් එක්ක රාජ්‍ය පාලනය ලේසි. හොඳයි මේක යොදා ගන්න එක කියලා. හැබැයි බුදුදහම ගොඩක් ප්‍රඥාවන්ත මිනිස්සු අතේ විතරයි තියෙන්නේ. මේ ගොඩක් මිනිස්සු දන්නේ නැහැ. ඇයි ඒකේ තියෙන චතුරාර්ය සත්‍ය පටිච්ච සමුප්පාදය පංච උපාදානස්කන්ධය නිර්වාණය ওই වගේ කන්සෙප්ට්. ඉතින් ඒගොල්ලෝ දැන් මේක ගොඩක් මිනිස්සු අතර නැහැ. හැබැයි හින්දු දහම මිනිස්සු අතර තියෙන. ඒකේ තියෙන දේව කතා තියෙන උඩින් යන ඒවා යටින් යන ඒවා පොළොවේම තියෙනවා. මේක ධර්මාශෝක රජතුමා මේක අප්ඩේට් කරා. අප්ඩේට් කරා කියන්නේ මේක එතුවා මොකක්ද අර උඩින් දිව්‍ය ලෝක කතා. ওই වගේ නෙළුම් මල් හතක් උපදින කතා. ඒවා යා අප්ඩේට් කරා. ඊට පස්සේ වෙන වැල නොකිඩි දැන් අදටත් කිව්වොත් මෙතන මේක මේ විදිහට අදිෂ්ඨාන බලයෙන් රහතන් වහන්සේ කෙනෙක් බැස්සුව කියලා ඔයාලා උනස් සාදුකාර දෙයි. අංගෙම අවිල්ලෙන්න කෙලින් කියන්න පුළුවන්. ඒ වල මතක ඇති අර සිරස ටීවී එකේ කතාවක් ආවා මොකද්ද අර නයි උඩින් යනවා මොගෙටි මත වෙන මොකද්ද කතාව?
සිවන්නේනේ. ඒ සිවන්නේ කියන්නේ කතාව මේ 2020 දී විතර ආව ෆැන්ටසි කතාවක්. ওই ෆැන්ටසි කතාව යන වෙලාවට අනිත් channel වල මුකුත් බලන්නේ නැහැ මිනිස්සු. ඒක සිවන්නේ මෙහෙම බලන් ඉන්නේ. කොහොමද බලපු ඇත උස්සා? දැන් ඉතින් බලන්න ඔයාලා මේ 2000 පස්සේ වෙලා එච්චරේ ෆැන්ටසි කතාව වලට මෙහෙම මේ වෙනවනේ. එතකොට ඒක ඉතින් ධර්මාසෝකරතුමා දන්නවා ඒ කාලේ. ඉතින් ওই ෆැන්ටසි කතා එක්ක ඕකේ. ඉතින් එතකොට එහෙම දෙයක්වත් තියෙනවා. මම කිය 102ක් පිළිගන්න පුළුවන් වගේම යම්කිසි ආකාරයකට අර ක්‍රිෂ්ණ කියන කෙනාගේ තන බුදුහාමුදුරුවන්ට අරන් මොකද ක්‍රිෂ්ණට අදටත් ඉන්දියාවේ තැනක් තියෙනවා. ඒ තැන අප්ඩේට් කරන්න බුදුහාමුදුරුවන්ගේ ලයිෆ් එක ඒ විදිහට මොකක් කරාද? ඒ විදිහට ගෙතුව සාහිත්‍යමය කතාවක් ගෙතුව වෙන්න පුළුවන්. අරක ඇත්ත වෙන්න පුළුවන්. එතකොට අපි දන්නේ නැහැනේ අපි දෙතන හිටියේ නැහැ. අපිට තියෙන එන තොරතුරු වලින් ගවේෂණය කරන්න විතරයි. එතකොට අපි මොකක් අපි හැමතිස්සෙම ඕපන් මයින්ඩඩ්. තොරතුරු වැඩි නම් අපි it's okay baby. අයිත් මේ පැත්ත වැඩි නම් it's okay baby. අපි එකකටවත් එහෙම මොකක් වෙනවද? එහෙම මල්ලතක් උඩ ඉපදුනේ නැහැ කියලා කෙලින්ම කියන්නේ නැහැ. ඒ වගේ ඉපදුනා කියලා කෙලින්ම කියන්නේ නැහැ. අපි හැමතිස්සෙම අපිට තොරතුරු නැති නිසා අපි එහෙම විවෘත වේදිකාවක් අපේ මනස තුළ තියන් ඉන්නවා. එන තොරතුරු මත ගවේෂණය කරලා අපි හැමතිස්සෙම අප්ඩේට් වෙනවා. ඒක හොඳයිනේ. ඒක තමයි බුදුහාමුදුරුවෝගේ විවෘත මානසිකත්වයක් හැම ඊටම තියාගන්න. පොතෙන් ආව කියලා එකවර පිළිගන්නත් එපා. එකවර ප්‍රතික්ෂේප කරන්නත් එපා. එතකොට මම හිතන්නේ ඔය ආපු සංසිද්ධි තුනටම ওই ක්‍රමයේ ගලප ගත්තම කිසි ප්‍රශ්නයක් නැහැ. මනස විවෘතව තියාගෙන ඉන්න පුළුවන්. මනස කොට වෙන්නේ නැහැ. ඊට පොඩ්ඩ යමා මහ පෙළහර. ඒකත් කියන්නේ ඒක හොඳ කතාවක්. යමා මහ පෙළහර. යමා මහ පෙළහර කියන්නේ මෙහෙමයි. මොකද යමා මහ පෙළහර කියලා අහලා තියෙන්නේ? අහසට ගිහිල්ලා එක පැත්තකින් ජලයත් අනිත් පැත්තෙන් ගින්දරත් මතු කරනවා කියන එක. දැන් මම කල්ලා පෙන්නන්නද? මම දැන් කල්ලා පෙන්නන්නද යමා මහ ප්‍රාතිහාරය? හා මේ කෑල්ල මේ මම වාඩි වෙලා ඉන්න කෑල්ල අයින් කරන්න. ඉතින් අයින් කරන්න. දැන් මම ඉන්නේ කොහෙද? උඩ. දැන් වාගේ හිතින් මේ කෑල්ල අයින් කරොත් දැන් මම ඉන්නේ අහසේද පොළවේද? එන සව බූරු ප්‍රශ්න අහන්න නැතුව ඔන්න ඕක වෙන ළමයට දීලා ඵලයක් මෙතනින් යන්න. දැන් නැගිටලා යනවා. ඒක ගොම් ප්‍රශ්න අහන්න එපා. යනවා. ඒක කිව්ව තමසෙට යන්න කියලා නේ. ඉතින් යනවා නැගිටලා. යනවා ඔක දෙනවා ළමයට දීලා යනවා. ඒක එළියටම යනවා. දැන් ඔහෙට මොකද්ද හිතෙන්නේ ඔළුවට? දැන් වාඩි වෙනවද? දැන් අර බයික් එක දෙන්නකො මෙයාට. දැන් ඔහෙ හිතට මොකද්ද උනේ? දුකයි. දැන් වාගේ ගින්නක් මතුවෙන්න ගත්තනේ. දැන් අයිත් මම හොඳින් කතා කරනකොට අයිත් ජලය මතුවෙනවද නැද්ද කියලා බලන්න. ඔකට තමයි බයි යමා මහ ප්‍රාතිහාරය කියන්නේ. මිනිස්සුන්ගේ මමත්වයට එක පැත්තකින් ගිනි තියෙන වචන වලින්. අනිත් පැත්තේ මොකද්ද කරන්නේ? මෙහෙම ගිනි අරගෙන පුපුරලා ඔළුව පුපුරලා යනකොට මෙහෙම වචන දාලා අයිත් යාව නිවනවා. අයි නිවිලා යනකොට අයි ගිනි තියෙනවා මේ පැත්ත. එහෙම තමයි බුදු කෙනෙක් මිනිහෙක්ගේ මමත්වය විනාශ කරන්නේ. අන්න ඒකට කියනවා මේ දේශනා ප්‍රාතිහාරයකින් එක වෙන්නේ. එයාගේ ඊගෝ එකට ගහනකොට එයාට බුදුහාමුදුරු යකෙක් වගේ පේන්නේ. එතකොට එයාගේ ඔළුවේ ගිනි විසි වෙනවා. හරිද? ඒ වගේම අයිත් එයා මිනිස්සයා ડિප්‍රෙෂන් වල උපරිම තරයට යනකොට අයිත් කරුණාවෙන් කතා කරලා වාඩි වෙන්න. පුතා අයිත් පොඩ්ඩක් අහන්න. මේක මෙහෙමනේ කියලා අයිත් ඔළුව අත ගන්න. එතකොට අයිත් මෙහෙම ජල කඳක් කියනවා. අයිත් එයා නිවිලා එයාගේ ගැන ඊගෝ එක හදනකොට අයිත් මේ පැත්තෙන් ගිනි තියෙනවා. ඔහොම ප්‍රාතිහාරය කරනකොට එයා සෝතාපන්න වෙනවා. අන්න ඒකට කියනවා යමා මහ ප්‍රාතිහාරය පානවයි කියලා. තේරුණාද? ඉතින් ඒක සාමාන්‍ය සමාජයට ඔච්චර දාර්ශනික දේවල් තේරෙන්නේ නැහැ ලංකාවේ. නිසා ඒගොල්ලෝ හිතනවා තාම බුදුහාමුදුරුව අහසට නැගලා මෙහෙන් ජල කඳයි මෙහෙන් ගිනි කඳයි පිට කරා කියලා. බැරි වෙලාවත් එහෙම පිට කරා නම් ඔය ඉන්දියාවේ එක එක්කත් බුදුහාමුදුරන්ට මේ උයරේ උද්ඝෝෂණ තියයිද? බුදුහාමුදුරුවෝ සිහසේනාධිපති ගිහිල්ලා දානේ වළඳලා එළියට එනකොට 70 100ක් දිගට ජෛන මහවීර පෙළපාලි යනවා බුදුහාමුදුරුවන්ට විරුද්ධව. බැරි වෙලාවත් අහසට ගිහිල්ලා ওই දෙක කරලා තිබුණා එක තැනකදී හරි කට හරියද බුදුහාමුදුරුවන්ට විරුද්ධව. ඒක මානසික දේවල්. ඒ සංකල්ප මිනිස්සුන්ට තේරෙන්නේ නැහැ. තේරුණා? දැන් ඔයාලට තේරුණානේ යමා ප්‍රාතිහාරය කොහොමද පාන්නේ කියලා. හරි ඊළඟ එක මොකක්ද ඇහුවේ? ඔකේ ඇහුවේ ඔයා දෙකයිනේ නෙළුම් මල්ල යමානිත් එක මොකක්ද ඇහුවේ? තුන්වෙනි එක?
දුෂ්කර ක්‍රියා සමය. දුෂ්කර ක්‍රියා. ඒකෙදි මෙහෙමයි. ඒක දුෂ්කර ක්‍රියා කරපු එක ත්‍රිපිටකයේ තියෙනවා. ඒකෙදි බුදුහාමුදුර ආහාර නොගෙන ඉන්නව නෙවෙයි. ඒ ආහාර ගන්න ඉතාමත් සුළු ප්‍රමාණයක්. ඒක ශරීරයට ජීවිත යන්තම් පවත්වාගෙන ඉන්න විතරද. මේ මහත්තයා ජ්‍යොතිෂය ගොඩක් දන්න කෙනෙක්, ඉන්දියාවේ ගොඩක් සම්මාන තියෙන කෙනෙක්. ඒකේ තියෙනවා හරියටම ජ්‍යොතිෂය ඇනලයිස් කරාම යාට ඒ රාෂ්ට්‍රක කාලයක් එනවා. ඒ රාෂ්ට්‍රකයක් එනවනේ දුෂ්කර ක්‍රියා කරන කාලේ බැලුවම ජ්‍යොතිෂ ටයිම් පීරියඩ් ඒ රාෂ්ට්‍රක. ඒ රාෂ්ට්‍රක කියන කටක ලග්නයට සනිගේ පිහිටීමත් එක්ක ඒ රාෂ්ට්‍රක දරුණුයි කියලා තමයි ජ්‍යොතිෂය කියන්නේ. එහෙමනේ. එතකොට එයාට ඒක බුදුහාමරට දරුණු පිහිටීමක්. එතකොට එයාගේ කර්මානුරූපව අර කියන්නේ මේ පෙර බුදුවරුන්ට කරපු අගෞරව ගණන් ගත්තේ නැති දේවල් ඒ ඔක්කොම මේ ශක්තියින් ඇවිල්ලා එයාට ඒ කාලේ සත්‍ය හම්බු වෙන්නේ නැහැ නේ. කොච්චර කැපවීමක් කරා සත්‍ය හම්බුනේ නැහැ ඒ කියන්නේ. ඒ අවුරුදු 6ේදී. හම්බුනේ 35 ලබල කියන බුද්ධ මහ දසාවේදී. එතකොට මේ ඒ කාලේදී මොකද වෙන්නේ අර විස්තර කරලා තියෙනවා ඒ රිසර්ච් එකට මෙන්න මෙච්චර කැපවීමක් කරා කියලා ඔය බෝධිරාජ කුමාරයාත් එක්ක එහෙම සමහර වෙලට ගහයට වැටෙන එක විතරයි කන්නේ. මිනිස්සුන්ගේ මල ඒ සත්තුන්ගේ මල පහ කන්නේ. එහෙම අති කැපවීමක් කළා මේ ශරීරය ගොඩක් පීඩාවටපත් කරලා බැලුවා. මොකද්ද? ඇත්තටම සයිකෙන් සත්‍ය අවබෝධ කරගන්න පුළුවන්ද කියලා. ඒක අතෑරියට පස්සේ පසඟ දවසේ ආ දාලා ගියේ. එතකොට අදටත් ඉන්දියාවේ ඒ වගේ කැපවීම කරන මිනිස්සු ඉන්නවා. ඔයා ගියොත් ඍෂිකේෂ් පැත්තට, ඔයා ගියොත් හිමාලය පැත්තට අදටත් ඊට මේ ওই විදියට මිනි මස් කන, අමු මස් කන අර ඒගොල්ලෝ ගංගා දෙපස දාලා යන ඒවා කකා ශරීරයට ගොඩාක් පීඩාවට පත් කරගෙන අවුව තපින, කටු ඇන ගන්න. ඒකෙන් සත්‍ය හොයන මිනිස්සු අදටත් ඉන්නවා. ඒක බොරු නෙවෙයි. ඒක නම් අනිවාර්යෙන් සිද්ධ වෙන්න පුළුවන්. බුදුහාමුදුරුවෝ 6යි, ජෛන මහවීර 12යි. එයත් 12ක් දුෂ්කර ක්‍රියා කරනවා. එතකොට අදටත් ඉන්දියාවට ගිහලා මම ගියා ඍෂිකේෂේ පැත්තේ ගිහිල්ලා බලන්නේ ගංගා නංග දෙක උඩට යනකොට ওই වගේ මිනිස්සු දෙන්න තුන් දෙනෙක් අවුරුදු ගාණක් හොයාගන්න බැරි වෙන්නේ නැහැ. බොහොම ලේසියෙන් හොයාගන්න පුළුවන්. ඒ අන්තර්ජාලයට ගිහිල්ලා බලන දාලාත් ඇති. ඒක ගොඩක් දුරට ෆැන්ටසි කතාවක් නෙවෙයි. ඒක ගොඩක් දුරට සත්‍ය හොයන අයට වෙන දැන්. මම මේ පණිවිඩය ගන්නකොට මම අවුරුදු 3ක් තියෙනවා. මම ICU එකට දෙපාරක් ගිහිපු. එතකොට ස්ථාපන දුෂ්කර කාලයක් ගත කරා මෙතන කවුරුවත් දන්නේ නැති. ඉතින් ඒ කාලෙදී ඒක කියන්න වචනෙන් කිව්වට කාටවත් තේරෙන්නේ නැහැ. අපි වුණත් මේ ජීවිතේ මේ පණිවිඩ පොත්වල ලියලා තියලත් එහෙම තියෙද්දිත් මේක හොයාගන්න මේ මිඩල් පාත් එක කියන එක මොකද්ද හොයාගන්න කියලා අසීමිත කැපකිරීමක් කරලා තියෙනවා ජීවිතේට. බුදුහාමුදුරුවෝ ඒ කියන විස්තර ත්‍රිපිටකේ හරි ලස්සනට පැහැදිලි කරලා තියෙනවා. ගිහිල්ලා බලන බෝධිරාජ කුමාර සූත්‍රයේදී. ඉතින් ඒක ගොඩක් දුරට බැහැර කරන්න මේකේ ගොඩක් 98%ක්ම සාක්ෂි තියෙන්නේ ඇත්තටම ජීවිතේ එවැනි කැපකිරීමක් කරා කියලා. අනිත් එක එතනින් ගත්තම ඉතින් බුදුහාමුදුරුවෝ කේන්දරයේ තියෙන ඒකේ ජ්‍යොතිර්විද්‍යාත්මකව ගත්තම මේ පැත්තෙන් බලන්න පුළුවන්. මොකක්ද එයාට ඒ වගේ කාල පීරියඩ් එක කියලා. එතකොට ඒ වෙනුවට ටැලි වෙනවා එහෙම එකක් ගත වෙන්න පුළුවන් කියලා. ඊළඟ කාලේ තමයි දුර්ගේශ්වරී කියන ප්‍රදේශයේ තමයි දුෂ්කර ක්‍රියා කරලා තියෙන්නේ. අදටත් ඒ පැත්තට ගියාම කෑම නවක් ගෙනිච්චත් ඒ මිනිස්සුන්ට දෙන්න බෑ. එච්චර දුෂ්කරයි. ඒ වගේ පැත්තක ගුහාව මම ගිහිල්ලා තියෙන ගුහාව බලන්න. ඒ ප්‍රදේශයේ තමයි වැඩිපුර දුෂ්කර ක්‍රියා කරලා තියෙන්නේ. ඒ කාලේ වනාන්තර හිම වැටෙන පැති. දැන් අදට ගියාම කෑම නවක් ගෙනිච්චත් දෙන්න බෑ. එච්චර දුෂ්කරයි. ඒ අදටත් මේ පැත්තේ ජීවිතේ. ඒ තොරතුරු ගවේෂණ යනුව මට තේරෙන්නේ සිද්ධාර්ථ ගෞතම සිද්ධාර්ථයන් වහන්සේ එවැනි විශාල කැපකිරීමක් කළා තියෙන මේ සත්‍ය හොයාගන්න. හරි.